හොඳ බන්දු රැකීමක් කොතනද? පැතුම් නිස්සංක එතන. පන්දුවේ පහර මිඩොන් ක්‍රීඩකයා පසු කරමින් පන්දුව හතරේ සීමාව වෙත, හතරේ සීමාව ආසන්නයේ ප්‍රබල උත්සාහයක්, දක්ෂ පන්දු නතර කිරීමක්, අනර්ඝ විශිෂ්ට පන්දු නතර කිරීමක්. ඒ කමිට්මන්ට් එක කියන ඒ කැපකිරීම මොන තරම් උනන්දුවක්ද, මොන තරම් උද්‍යෝගයක්ද. ෂොට්. ඕ දක්ෂ පන්දු රැකීමක්, විශිෂ්ට ගණයේ පන්දු රැකීමක්. උඩ පන්දුවක් හැටියට රැක ගැනීමට නොහැකි වුණත් අනිවාර්යයෙන්ම ලකුණු 6ක් වකා ගනිමින් ලකුණු දෙකකින් තරඟ මං හිතනවා ක්‍රිකට් ක්‍රීඩාවට ඒ කරන සේවාව ඉතා දක්ෂ පන්දු රැකීම. දක්ෂ පන්දු රැකීමක්. නියත වශයෙන්ම ලකුණු 4ක් බල කරනු ලැබුවා. එහෙනම් මේ තමයි උපරිමය ශ්‍රී ලංකා පන්දු රකින්නන් ඒ උපරිමය ලබා දෙනවා. අර අවිෂ්ක ලබාගත් උඩ පන්දුවත් මං හිතන්නේ 77ක් ඌගේ සාමාන්‍ය ලකුණු 45කට ළඟයි. ශ්‍රී ලංකාවේ ඉන්න හොඳම පිතිකරුවන් අතරින් එක්කෙනෙක් තමයි මේ.